හායි යාළුවනේ, කොහොමද ඔයාලට ඉතින් සුබ දවසක්. අද අපි ආවේ ගාල්ලේ ප්‍රදේශයේ තියෙන ඉතාම සුන්දරත්වයෙන් පිරි නිදහසේ කාලය ගත කරන නම් ඉතාම සුන්දර ස්ථානයක්. ඒ තමයි මීපාවල හොළුවගොඩ රිවර් පාක් එක. ගාලු නගරයට ඇවිල්ලා නගරයේ තියෙන කලබලයෙන් මිදිලා ස්වභාවික දහමේ අසරේ විඳින්න එන්න පුළුවන් සුපිරිම ස්ථානයක් තමයි ඉතින් මේ. මේ තැනට ආවම ඔයාලට ඉතින් බෝට්ටු සවාරියක් අනිවාර්යයෙන්ම යන්න පුළුවන්. ඒ වගේම ලස්සන ෆොටෝ එකක් ගහන්න පුළුවන්, වීඩියෝ එකක් ගන්න පුළුවන්. මේ පාක් එක තියෙන්නේ ගාල්ල බද්දගම ප්‍රධාන මාර්ගය තමයි තියෙන්නේ. ගාල්ලට ආවම අනිවාර්යයෙන්ම ඉතින් ඔයාලත් එන්න මේ පැත්තේ. අනිවාර්යයෙන්ම යාළුවනේ මේ රිවර් පාක් එකේ තියෙනවා චිල්ඩ්‍රන් පාක් එකක්, පොඩි අයට විනෝද වෙන්න පුළුවන්. ඒ එක්කම බෝට්ටු සවාරි යන්න පුළුවන්. හරි සුන්දර පරිසරයක් මෙතන. ඉතින් ඇත්තටම ඔයාලා එන්න මේ පරිසරයේ සුන්දරත්වය විඳින්න ගාල්ල මීපාවල රිවර් පාක් එකට එන්න. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ එක හොඳ නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා ලයික් කරලා බෙල් අයිකන් එක ඔබන්න යාළුවනේ. ඔයාලට සුබ දවසක් යාළුවනේ..